මං FB එකේ උඩට පහළට මේ ස්ක්‍රෝල් කර කර යද්දි මේ පෝස්ට් එක දැක්කේ ගයිස්, මේ ඩඩ්ලි සිරිසේන මහත්මයාගේ පෝස්ට් එක. ඉතින් මේක අර දේශපාලන කෝණයෙන් හරි මේ වෙනත් අර පුද්ගලික කෝණයකින් බලන්නේ නැතුව නිකන් ව්‍යවසායකයෙක් කරපු ප්‍රකාශයක් විදිහට බැලුවොත් මේ දැන් අපේ ජීවිතේ අපේ වුණත් මේ පරාජයන් වෙනවනේ ජීවිතේ ජීවත් වෙද්දි. ඒ පරාජයන් වුණාම මේ අපිට ගොඩක් අමාරුයි. අපි හිතින් වැටෙනවා, මානසික වැටෙනවා. මේ හැබැයි මේ පරාජයක් වුණාම ඒ ඔය ගමන නවත්තන්න නෙවෙයි ඕනේ. ඒ පරාජයක් වෙන්නේ අපේ මොකක් හරි අඩුපාඩුවක් හින්දානේ. අන්න ඒ අඩුපාඩුව හදාගෙන ඉස්සරහට යන එක තමයි අපි කරන්න ඕනේ. මේ පෝස්ට් එකෙන් මේ ගන්න තියෙන පණිවිඩය ඒක තමයි. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරන්න, Facebook page එක follow කරන්න. මේ වීඩියෝ එක like එකක් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න, පුළුවන් නම් ෂෙයා කරන්න. ඉතින් අපේ page එක, ඒ වගේම YouTube channel එක එක්ක එකතු වුණොත් ඔයගොල්ලෝ ට්‍රේඩින් ඉගෙන ගන්න පුළුවන්. ක්‍රිප්ටෝ ට්‍රේඩින් අපි මුලින් ඉඳන් කියලා දෙනවා. ඉතින් 077 820 533 4 අංකයට WhatsApp message එකක් දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් මුලින් ඉඳන්ම ට්‍රේඩින් අපිත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න.